හෙලෝ ඉතිං අද මම පොඩ්ඩක් වෙනස් විදිහේ ටියුටෝරියල් එකක් බ්ලෙන්ඩර් ගැන නෙමෙයි නමුත් බ්ලෙන්ඩර් වලට වැදගත් වෙන දෙයක් සහ 3D පැත්තට ඕගොල්ලොන්ගේ වැඩවලට තව ලේසි වෙන විදිහ දෙයක්. ඉතින් මම මේක ගැන Facebook එකේ දැම්මා වීඩියෝ එකක් එක්ස්ප්ලেইন කරලා මේක ගැන පොඩ්ඩක්. ඉතින් අද මම ඕගොල්ලොත් එක්ක කතා කරන්නේ මේ process එක ගැන. ඒ වැඩේ මේ විදිහට කරගන්නේ කොහොමද කියන එක. මං පහුගිය දවස්වල AI ගැන රිසර්ච් කරනකොට මම try කරා. දැන් මම සාමාන්‍යයෙන් කරන්නේ 3D පැත්තේ වැඩ නිසා කොහොමද ලේසියෙන්ම character එකක් අපිට පුළුවන් ද image එකක් කරා generate කරන්න කියන එක. ඉතින් මට හම්බ වුණු එක මොඩියුල් එකක්. ඇත්තටම AI train කරන්න හදපු මොඩියුල් එකක් මේක. ඉතින් මේ මොඩියුල් එකෙන් මට පුළුවන් වුණා single image එකක් දීලා application එක හරහා ඒගොල්ලන්ගේ මොඩියුල් එක හරහා මේ ඉමේජ් එකකින් කැරක්ටර් එකක් ජෙනරේට් කරගන්න. ඉතින් මේ තියෙන්නේ ඒගොල්ලන්ගේ PDF එකක් මේ විදිහට තමයි method එක දාලා තියෙනවා. ඒ වගේ application එක වැඩ කරන විදිහ ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒගොල්ලන්ගේ official website එක මේක. ඉතින් මේකේ තියෙන සම්පූර්ණයෙන් කොහොමද මේ වැඩ ටික වෙන්නේ. ඒ වගේ මේකේ overview papers තියෙනවා. ඒකේ main contributions කොහොමද වෙන්නේ වැඩ ටික right ඔය වගේ දේවල් ටිකක් තියෙනවා. හරි. ඉතින් single image එකකින් මේක කරගන්න විදිය. ඉතින් මෙන්න මේ space එකට ගියොත් ඔයාට මේක use කරන්න පුළුවන්. මේකේ තියෙනවා මෙන්න මේ space එකේ මේ සෑහෙන AI models තියෙනවා. ඒ කියන්නේ මේ models කියලා කියන්නේ module තියෙනවා. Python base කරපු module තියෙනවා train කරලා හදපු data sets එකතු කරලා. ඉතින් මේ modules ඔයගොල්ලන්ට මේ use කරන්නත් පුළුවන්. කවුරු හරි developer කෙනෙක් හරි එහෙම කවුරු හරි ඉන්නවා නම් ඒගොල්ලන්ට මේවා use කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට මේ ස්පේස් කියන එකේදී එක එක මොඩියුල්ස් මේ ටෙස්ට් කරලා බලන්නත් පුළුවන් right. ඉතින් කවුරු හරි කෙනෙක් ඒක චෙක් කරලා බලන්න. ඒකේ තියෙනවා මෙන්න මේක මේ හොස්ට් කරලා. ඉතින් right අපි බලමු කොහොමද මේකට අපි ඉමේජ් එකක් ඉන්පුට් කරලා එකෙන් අවුට්පුට් එක ගන්න කියලා. ඉතින් මුලින්ම කරන්න තියෙන්නේ හරිම සරල දෙයක්. ඔයාලට තියෙනවා මෙන්න මෙතෙන්ට මෙතන ක්ලික් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතෙන්ට ඩ්‍රැග් කරලා දාන්න. මම මෙතන ක්ලික් කරලා මගේ ඩෙස්ක්ටොප් එකේ තියෙන ඉමේජ් එක මම ගන්නවා right. මම මේ ඉමේජ් එක සිලෙක්ට් කරලා ගන්නවා. සිලෙක්ට් කරලා අරගෙන මම මේක ඔය විදිහට තියෙද්දි මේ ඉමේජ් එක මෙතන තියෙනවා. මම මෙතන මෙන්න මේක ටික් කරනවා. Reconstruction එකේ method එක අහනවා. ඉතින් මෙන්න මේක තමයි දෙන්න ඕනේ. ඊට පස්සේ මම check කරේ ඒකින් නිසා මම ඒක කිව්වේ. ඔයගොල්ලොත් මේවා check කරලා බලන්න. වෙනස්කම් තියෙනවා නම් comment එකක් දාලා තියන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ parameters වෙනස් කරන්න ඕනෙත් නැහැ. මොකොත්ම මේ විදිහටම තියන්න. තියලා submit image කියන එක දෙන්න. එතකොට submit image කියන එක දුන්නාට පස්සේ ටික වෙලාවක් යනවා මේක process කරගන්න. ඉතින් process වුණාට පස්සේ අපි බලමු කොහොමද result එක එන්නේ කියලා. එතකම් මම ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන දීලා තියෙනවා example images කීපයක්. ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන පොඩි video clip එකකුත් generate වෙනවා. හරි. මට ටිකක් හිතා ගන්න අමාරුයි මේක මේ කොයි විදිහටද මේගොල්ලෝ මේක ජෙනරේට් කරන්න කියලා. නමුත් ඒකේ අර එක්ස්ප්ලනේෂන් එකක් තියෙනවා. කොහොමද ඒගොල්ලෝ ඒවා ජෙනරේට් කරන්නේ? ඒක මැතමැටිකල් ප්‍රොසෙස් එකක් ගිහිල්ලා එහෙම තියෙන්නේ. නෝමල් මැප් එකක් බේස් කරගෙන එහෙම තමයි ඒගොල්ලෝ ඒක ජෙනරේට් කරන්නේ. රයිට්. ඉතින් අපි බලමු එහෙනම් මේක ගියාට පස්සේ මොන විදිහටද අපිට රිසල්ට් එක එන්නේ කියලා. රයිට්. ඉතින් දැන් ඔන්න මොඩල් එක හැදිලා තියෙන්නේ. අපි දුන්නු බේස් ඉමේජ් එක පාවිච්චි කරලා ඒගොල්ලෝ මෙතන normal map එකක් හදලා තියෙනවා. ඉතින් මේ normal map එකත් එක්ක ඒගොල්ලෝ ආයෙත් ඉමේජ් එක අනිත් පැත්ත හරවලත් අපිට ඒකේ preview එකකුත් දීලා තියෙනවා මෙතන. right දැන් අපිට බලන්න පුළුවන් අපේ ස්කෑන් වෙච්ච ඉමේජ් එක මොන විදිහට තියෙන කියලා. ඉතින් ඕගොල්ලන්ට බැලුවොත් පේනවා මේ cloth එකත් වල තියෙනත් මේ ඒ stencil එක වගේ තියෙනවා මෙහෙම මේ cloth වල. ඉතින් මේක තනිකරම නිකන් අර ෆොටෝ ස්කෑන් කරලා හදපු මොඩල් එකක් වගේ එකක්. ඉතින් ඔයගොල්ලන්ට මේක කෙලින්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙන්න මෙතන. හරි මම ඒකත් මෙහෙම ඩවුන්ලෝඩ් කරනවා. ඩෙස්ක්ටොප් එකට තමයි ඩවුන්ලෝඩ් කරන්නේ මම. right. ඒ මොඩල් එකත් මම ඩවුන්ලෝඩ් කරනවා. ඊට පස්සේ මෙතන තව දෙයක් වෙනවා. ඒගොල්ලෝ මේ ඉමේජ් එක අරගෙන right අපි දෙන ඉමේජ් එක අරන් ඉස්සෙල්ලාම කරන්නේ ඒගොල්ලෝ මේක ස්කෑන් කරගන්නවා. හරිද? ස්කෑන් කරගෙන එයාලා මේ ඉමේජ් එකෙන් අහපව් ජියොමෙට්‍රික් කන්ස්ට්‍රෙන්ට් මේ කන්ස්ට්‍රක්ට් කරලා මේ විදිහට හදලා ඒ පෝස් එක බේස් කරගෙන ඒගොල්ලෝ ගාව තියෙනවා තව මේ ප්‍රීඩිෆයින්ඩ් මොඩල් එකක්. ඒකෙන් මේ පෝස් එක අහපව හදනවා ඒ මොඩල් එකට.
රයිට්. ඉතින් ඒක හින්දා තමයි මේ අත්වල ඇඟිලි එතකොට මේ මූණ එහෙම ඔක්කොම හොඳට තියෙන්නේ. හරිද? ඉතින් ඊට පස්සේ අපිට මේ පෝස් එක මේ විදිහට ඒගොල්ලෝ දෙනවා. හරි. අපිට ඕන නම් ඒකත් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. හරි. ඉතින් මෙතන තියෙනවා කිලෝබයිට් ගානක එකක්. අපි කිලෝබයිට් ගානක මොඩල් එක ඩවුන්ලෝඩ් කරමු. රයිට්. ඊට අමතරව මම ඕගොල්ලන්ට මෙතන පෙන්නුවා මේ තියෙන්නේ ප්‍රීවිව් එක. ඕගොල්ලන්ට මේක වෙබ්සයිට් එකකට වගේ දාන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ ඉමේජ් මේ ප්‍රීවිව් වීඩියෝ ක්ලිප් එක ගන්න. එහෙම නැත්නම් වෙන කාට හරි යවන්න ඕන නම් මේක ජෙනරේට් කරලා මේ විදිහට තමයි ඉන්නේ කියලා එකවත් ඔයාලට යන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා MP3 එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. sorry MP4 එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි. දැන් අපිට මේ වෙබ්සයිට් එක පැත්තෙන් අපිට ඕනේ කරන දේවල් ටික හරි. අපි යමු Blender වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් file import obj කියන එක දීලා මෙතන desktop එකේ ඕගොල්ලන්ගේ model එක ගන්න. right. මේ තියෙන්නේ අපි ස්කෑන් කරගත්ත model එක. හරි. මේ තියෙන ස්කෑන් කරගත්ත model එකට අපි බලමු අපේ texture එක දාන්න පුළුවන්ද කියලා. මේකේ texture එකක් ඉන්නේ නැහැ. ඉතින් ඕගොල්ලන්ට ඕන නම් මේක තව modify කරගන්න පුළුවන්. sculpting menu එකට මේක ගිහිල්ලා තව වෙනස්කම් ඕන දේවල් sculpt එකෙන් කරගන්න පුළුවන්. මේ විදිහට තමයි ඉතින් මේකේ මේ poly count එක ওই geometry එකෙන් ඇවිල්ලා තියෙන්නේ. හරි. right. හරි. අපි බලමු පොඩ්ඩක් මේකට texture එක මැප් කරගන්න පුළුවන්ද කියලා. මේකට යන්න UV edit කියන එකට ගිහිල්ලා මේක ඔයාට මම තියාගෙන මේකට මුලින්ම කරන්න ඕනේ ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරලා ඒකට මැටීරියල් එකක් අසයින් කරන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ බේස් කලර් කියන එකට ඉමේජ් ටෙක්ස්චර් දීලා ඕපන් කියන එකට ගිහිල්ලා එතන ඩෙස්ක්ටොප් එකේ ඔයාට දෙන්න පුළුවන් අපි මොකද ගත්තේ? රයිට් මේක හරි ඉමේජ් එක දෙන්න. ඒ අදාළ ඉමේජ් එක දුන්නාට පස්සේ ඔයාට මේ පැත්තෙන් සිලෙක්ට් කරන්න පුළුවන් ඒ අදාළ ඉමේජ් එක. හරි මේ විදිහට. හරි. දැන් ඔයා මේ ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරන්න මොඩල් එක සිලෙක්ට් කරලා edit mode එකට ගිහිල්ලා all select කරලා right click කරලා face mode එකේ ඉද්දි project from view bounds කියන එක දෙන්න. එන්න මේ විදිහට. හරිද? දීලා දැන් ඔයාලට පුළුවන් මෙතනින් මේක මේ විදිහට ස්කේල් කරන්න. හරි. ඒ අතරේ ඔයාලට පුළුවන් ඔයාගේ මේ පැත්තේ මොඩල් එකේ material view එක on කරන්න. හරි on කළා මෙතනින් මෙන්න මේක off කරගන්න. දැන් ඔයාලට පුළුවන් මේ UV map එක හරි. ඉතින් ওই විදිහට තමයි අපිට මැච් කරගන්න වෙන්නේ. රයිට්. ඉතින් මේ තියෙන්නේ ඒ ආපු විදිහේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා මේක පිටිපස්සත් මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් අපිට මේක ඊට පස්සේ ටෙක්ස්චර් පේන්ටිං වලින් හරි මේ මැච් කරලා හදා ගන්න වෙනවා. ඉතින් ඕගොල්ලෝ ෆේස් එක මේ පැත්තට විතරක් නම් මොඩල් එක තියාගන්න. ඕගොල්ලන්ට මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් ගිහිල්ලා බැලුවොත් මේ විදිහට පේනවා. ඉතින් රයිට් ඔය විදිහට තමයි ඉතින් මොඩල් එක ක්‍රියේට් කරලා ගන්න. ඉතින් මේවා ඔක්කොම මේ ඔයගොල්ලන්ට හදා ගන්න වෙනවා. අහපව් මේ මෙතන තියෙනවා තව පොඩි අවුල්ස් තියෙනවා මේක. ඉතින් අපිට පුළුවන් sculpting window එකට ගිහිල්ලා හරි මේවා අහපව් ඔක්කොම මේ sculpt කරලා හදා ගන්න. හරි මේ විදිහට තමයි ඒක වෙනස් කරගන්න පුළුවන් අපිට. මෙතන ඇත්තටම මේ මගේ අතින් වැඩි වෙලා ඇත්තටම ස්ට්‍රෙන්ත් එක වැඩි වෙලා මේක වෙනස් වුණේ. ඉතින් ටෙක්ස්චර් එක තියෙද්දිම අපිට මේක පේන්ට් කරන්නත් පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. හරි. ඉතින් ඒ විදිහට හදා ගන්න පුළුවන්. හදාගෙන ওই විදිහට ගන්න පුළුවන්. හරි. ඊළඟ එක තමයි අපි අර හදාගත්ත මොඩල් එක තියෙනවනේ මෙතන. ඒ කියන්නේ මේ බේස් මොඩල් එකෙන් අහපවසරයක් එයාලා හදන තව මොඩල් එකක් තියෙනවා. අපි ඒකත් අරන් බලමු.
import obj mm, refine හරි මේ තියෙන්නේ ඒකටම සමාන එකක් අපි බලමු දැන් මේ මොඩල් එක අරගෙන මේ තියෙන්නේ ඒකේ අත්පය ඇඟිලි ඔක්කොම ටික හොඳට තියෙනවා ඉතින් මේක ඔයගොල්ලන්ට ටෙක්ස්චර් කරන්න පුළුවන් අපි නිකන් බලමු මේ මේකේ තියෙන මැටීරියල් එක සෙට් කරලා මේකට මොකුත් වෙන්නේ නැහැ මොකද මේක අපි අන්රැප් කරලා නැහැ ඒක නිසා මම මේකත් ගිහිල්ලා මේ විදිහට face mode එකේ තියලා project from view කියන එක දෙනවා දීලා UV editing mode එකට ගිහිල්ලා අපි බලමු මේකට මැච් කරන්න පුළුවන්ද කියලා ඉතින් මේක රිෆයින් කරලා හදපු මොඩල් එකක් නිසා මේක හරියටම මැච් වෙන එකක් නෑ මේකට මොකද මේකේ සම්පූර්ණ ටෙක්ස්චර් එකයි ජියොමෙට්‍රි එක ඔක්කොම වෙනස් හැබැයි රීසනබල් ලෙවල් එකකට ආවා මොකද මේකේ දැන් අර ෆේස් ඩීටේල්ස් එහෙම හොඳටම තියෙන නිසා මේක එහෙම මැච් කරන්න හරි අමාරුයි මේකට ඉතින් ඒක නිසා මේක අනිවාර්යෙන් ටෙක්ස්චර් කරන්න ඕන අපි මේ වෙනම UV කරලා එහෙම හරි ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේක මොකක් හරි සබ්ස්ටන්ස් වගේ එකකට අරගෙන ඕනනම් මේක කරගන්න. ඉතින් ওই විදිහට තමයි මොඩල් එක එන්නේ. හැබැයි ඕගොල්ලන්ට මේක වෙනස් විදිහකට තව වෙනස් කරලා ඕන විදිහකට හදා ගන්න පුළුවන්. ඉතින් බේස් මොඩල්ස් හදා ගන්න නම් මේක සෑහෙන්න වටිනවා. ගොඩක් වෙලාවට කැරක්ටර්ස් වලට එහෙම නැත්නම් ඔය වැඩිපුරම ස්ටැචු එකක් වගේ හදා ගන්න ඕන නම් ඒ පෝස් එකක් එක්ක මොකක් හරි දැන් අමාරු පෝස් දැන් ඔයගොල්ලෝ සාමාන්‍ය කැරක්ටර් එකක් කරන් ටී පෝස් කැරක්ටර් එකක් අරගෙන ඕගොල්ලන්ට මේක රිග් කරලා මේ විදිහට පෝසස් හදන්න වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට ඉන්ටර්නෙට් එක ඕන තරම් ඔය පෝස්ට් කරගෙන ඉන්න ඉමේජස් තියෙනවා. ඉතින් එහෙම එකක් අරගෙන ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ එකකින් වැඩ කරන්න. අපි බලමු මේ කැරක්ටර් එක රිග් කරන්න පුළුවන්ද කියලා අපිට. බලමු අපි try එකක් දීලා. right මේ විදිහට තියාගමු. තියාගෙන මම මෙතෙන් ගිහිල්ලා ඇඩ් කරනවා ආමේෂ එකක් right ආමේෂ එකේ මම මෙතන සිලෙක්ට් කරලා in front එක තියෙන්නේ right මෙන්න මෙතන හරි එතකොට මේ ආමේෂ එක සම්පූර්ණයෙන් අපේ හැම වෙලාවකම මොඩල් එකට ඉස්සරහින් තියෙන්නේ ඉතින් මේ විදිහට අපිට පුළුවන් බෝන් එකයි මම මේක එක්ස්ට්‍රූඩ් කරනවා ඊට පස්සේ එක්ස්ට්‍රූඩ් right ඊට පස්සේ මෙතෙන් එකක් ගන්න හරි right okay දැන් මේක පෝස්ට් මෝඩ් එකට ගිහිල්ලා මේ විදිහට සිලෙක්ට් කරලා මේකයි සිලෙක්ට් කරලා පෝස්ට් මෝඩ් එකේදී ආපහු සිලෙක්ට් කරනවා මේ ටික ඔක්කොම P ඔටෝමැටික් වෙයිට් කියන එක දුන්නාට පස්සේ දැන් අපිට පුළුවන් මේක රොටේට් කරන්න right මේ තියෙන්නේ අපේ කැරක්ටර් එක දැන් අපිට පුළුවන් අපව ඕනනම් අපිට ඕන විදිහට පොඩ්ඩක් හදා ගන්නත් මොකද මේ දැන් මේක රිග් කරපු නිසා right ඉතින් කොහොම තමයි අපි මැටීරියල් එක පොඩ්ඩක් අයින් කරලා බලමු කැරක්ටර් එකේ right object mode remove material හරි ඉතින් අපිට ඕන නම් මේකට keyframes උනත් දෙන්න පුළුවන් right pause mode
මේ විදිහට පොඩි ඇනිමේෂන් උත් කරන්න පුළුවන්. හරි. කොහොම වුණත් ඉතින් ලේසියෙන්ම කැරක්ටර් එක ජෙනරේට් කරගන්න දැන් ඕගොල්ලොන්ට අවස්ථාව තියෙනවා. ඊට පස්සේ ඕන මොඩිෆිකේෂන් නම් මේකට කරගන්න පුළුවන්. ඉතින් මම තාම මේක ගේම් එන්ජින් වලට අරගෙන බැලුවේ නැහැ කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. ගේම් එන්ජින් වලට ගන්න මේක පුළුවන්ද කියන එක මම try කරලා ඒකටත් තව වීඩියෝ එකක් දාන්නම්. කොහොම හරි ඉතින් තාක්ෂණයේ දියුණුවත් එක්ක මේ AI එකත් එක්ක මම හිතන්නේ ගොඩක් දෙනෙක්ට වැඩ ලේසි වෙයි. අනවශ්‍ය බියක් නම් ඇති කරගන්න ඕනේ නැහැ කියලා තමයි මගේ නම් මතේ. මොකද තාම අපි තාම මේවා AI එකට කියන්න ඕනේ අපිට ඕන විදිහට මේක කරලා දෙන්න කියලා. ඉතින් හරියට සහ ඒකෙන් දෙන රිසල්ට් එක හරියටම ඇකියුරේට්ද කියලා බලන්න ඕනේ. ඉතින් ඒක නිසා අපිට තාමත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි මේවා දෙන දැනගෙන හිටියොත් ඉස්සරහට වැඩ තව ටිකක් ලේසි වෙයි. ඒ වගේම අලුත් ඔපචුනිටි හැදෙයි. විශේෂයෙන්ම ඔයාගේ මොකක් හරි කරනවා නම් ප්‍රොජෙක්ට් එකක ඔයාගේ කාලය ඉතුරු කරගන්න පුළුවන් වෙයි. ඉතින් ඔය වගේ දේවල් තමයි මම නම් පුළුවන් තරම් අලුත් දේවල් try කරලා බලන්න උත්සාහ කරනවා. මම කියන්නේ ඕගොල්ලොත් පුළුවන් විදියට ඔයත් ඒක කරන්න කරලා අලුත් දේවල් ඉගෙන ගන්න ගමන් ඔයාගේ වැඩ ටික දිගටම කරගෙන යන්න. හරි. එහෙනම් අපි මේ වගේ තවත් ටියුටෝරියල් එකකින් ආයෙත් හම්බෙමු. එතකන් ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න පුළුවන් අපේ Facebook page එකට ගිහිල්ලා. ඒකේ දාන්න. එහෙම නැත්නම් අපි අලුතෙන් දැන් TikTok පටන් ගන්න තියෙනවා. ඒකෙත් අපි කන්ටෙන්ට්ස් දානවා. ඒවටත් ඔයගොල්ලන්ට contribute කරන්න පුළුවන්. right. ඉතින් ඔයගොල්ලන්ට ස්පෙෂල් ටියුටෝරියල්ස් මොනවා හරි ඕනේ කරන සයිඩ් එකක් තියෙනවා නම් බලන්න. අපි geometry nodes වලින් කොහොමද level designing එතකොට blender වල වැඩ ලේසි කරගන්නේ කියන එක තව ඉස්සරහදී වීඩියෝ සීරීස් එකක් විදියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. එහෙමනම් අපොටම සුබ දවසක්.